කාලෙකින් ප්ලොට එකකින් වැඩක් කරා අපේ ගෙස්ට් එකගේ බර්ත්ඩේ එක තිබ්බා ඉතින් ඩයල් එක වැන්දා ආලා ගොඩක් අය අහලා තිබ්බා කොහොමද මේ මිනිසුන්ගේ රූප වගේ අඳින්දි කොහොමද G කෝඩ් එකක් හදාගන්නේ කියලා ඉතින් ඒක තමයි මේ වීඩියෝ එකෙන් මම කරන්න යන්නේ ඔයාලට මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලුවොත් ඒක ගැන ලොකු අදහසක් ගන්න පුළුවන් කියලා හිතනවා හරි අපි වැඩේට බහිමු අපිට මේකට ඕන වෙනවා ප්‍රොසෙසින් 3 කියන සොෆ්ට්වෙයාර් එක ඒක මම පළවෙනි දාලා තියෙන ලින්ක් එකක් ඔයාලට එකින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඒක එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ෆයිල් එකක් හම්බේ හරි මෙන්න මේ අයිකන් එකකින් ඔයාලට පුළුවන් ප්‍රොසෙසින් සොෆ්ට්වෙයාර් එක ලෝඩ් කරගන්න මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ ප්‍රොසෙසින් 3 එකේ ඉතින් මේකේ ඔයාලට කෝඩ් ටයිප් කරලා අවශ්‍ය දේ කරගන්න පුළුවන්. ඉතින් මේ දෙන දිනම් ඔයාලා කෝඩ් එකක් ටයිප් කරන්න ඕනේ නැහැ. ඒකටත් අවශ්‍ය ෆයිල් එක මම දාලා තියන්නම්. ඒක තමයි මේ මෙතන තියෙන robot image g code එක. අන්න ඒක ඔයාලා මෙන්න මේ icon එකෙන් මෙතන තියෙන icon එක double click කරලා load කරගන්න. එතකොට කෙලින්ම ඔයාලට අදාළ කෝඩ් එකම load වෙයි. මෙන්න මේ විදිහට. හරි. ඉතින් මේ කෝඩ් එක ගැන කතා කරොත් ඔයාලට බලන්න පුළුවන් මේ පල්ලෙහාට ගොඩක් ටයිප් කරලා තියෙනවා. මෙතන මේ උඩම කොටසේ ඔයාලට බලා ගන්න පුළුවන් paper size x කියලා ගහලා තියෙනවා ඊට පල්ලෙහින් තව තව දේවල් තියෙනවා paper size y ඒ විදිහට ඉතින් මේක ඔයාලට පුළුවන් තියෙන අගයන් වෙනස් කරලා ඔයාලගේ paper එකේ size එක වෙනස් කරගන්න ඊට අමතරව පල්ලෙහ තියෙනවා ඔයාලට පේනවා image size එක ඉතින් ඒකත් වෙනස් කරගන්න පුළුවන් ඔයාලගේ දාන image එකත් එක්ක ඒකට අදාළ විදිහට මෙතන සයිසස් වෙනස් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් ඒක ගැලපෙන විදිහට හදා ගන්න. ඊට අමතරව ඔය පල්ලෙහ තියෙන කිසිම දෙයක් වෙනස් කරන්න එපා. ඒක මේ විදිහටම තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ රන් බටන් එකකින් මේක රන් කරන්න. හරි. මේක වැඩ කරේ නැත්නම් ඔයාලා පොඩ්ඩක් Java software එක දාන්න. එතකොට මේක හරියයි. හරි. ඔයාලට මේ වගේ වෙනම බාර් එකක් එයි. ඒකෙන් ඔයාලට G code එකක් විදිහට වෙනස් කර ගන්න ඕනේ ෆොටෝ එක ඕපන් කර ගන්න. හරි. මෙන්න මේ වගේ වෙනම බාර් එකකින් ෆොටෝ එක ලෝඩ් වෙයි. ඔයාලට පේනවා වැඩි ලස්සනට වෙනවා. මැෂින් එක පොඩ්ඩක් slow නම් වැඩි ඉදිට ටිකක් වෙලා යයි. darkness එක වැඩි කර ගන්න ඕන නම් ඔයාලට පුළුවන් Y අකුර press කරන්න. මම Y අකුර press කර ගන්නවා මේ විදිහට. right ගියා ඇච්චිට වැඩි ශීකක් වුණා ඔයාලට වෙනවා මේක පොඩ දා ගන්න නම් ඔයාලට පුළුවන් shift එකත් එක්ක අඩු කිරීම sorry ඒක කියන්නේ කුඩයි කියන්නේ අපි shift එකත් එක්ක කුඩා ලකුණු ඔබලා පුළුවන් මේක brightness එක අඩු කරගන්න ඔයාලට darkness එකට darkness වැඩි කරගන්න ඕන නම් shift එකත් එක්ක විශාල ලකුණු ඔබලා වැඩි කරගන්න පුළුවන් පික්චර් එක යහට මෙහාට කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් එකට arrow key පාවිච්චි කරන්න මේ විදිහට වමට දකුණට ඒ වගේම උඩට පල්ලෙහාටත් කරගන්න පුළුවන් arrow key පාවිච්චි කරලා තව ඉතින් කරන්න තියෙන්නේ මේක rotate කරනවා නම් R අකුර ඔබලා මේක rotate කරන්න පුළුවන් මෙන්න මේ විදිහට හරි තව පොඩි ලස්සන වැඩක් කියලා දෙන්නම් මේකේ ඔයාලට P අකුර ඔබලා පුළුවන් මේකේ තියෙන එක එක design වෙනස් කරන්න මේ තියෙන එක ඩිසයින් එකක්. ඉතින් මේ වගේ ඩිසයින් දෙක තුනක් තියෙනවා. ඉතින් ඔයාලට ගැලපෙන එකක් දාලා වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ෆොටෝ එකත් එක්ක මේක වෙනස් වෙනවා. සමහර ෆොටෝ වලට සමහර ඩිසයින් ගැලපෙන්නේ නැහැ. ඉතින් ගැලපෙන විදිහට වැඩේ කරගන්න තමයි තියෙන්නේ. හරි මේ වගේ ඩාර්ක්නස් අඩු වැඩි කරලා G අකුර ප්‍රෙස් කරලා අපිට පුළුවන් G කෝඩ් එක එක්ස්පෝර්ට් කරගන්න. හරි G කෝඩ් එක එක්ස්පෝර්ට් වෙන තැන මම පෙන්නන්නම් වෙනම. ඊට කලින් මම මෙතනින් Inkscape software එක ලොන්ච් කරගන්නවා. ඊළඟට මම මෙතන page එකේ size එක හදා ගන්නවා. ඔයාලට මතක ඇති මම කලින් video එකේදී කියලා දුන්නා කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් ඒක බැලුවේ නැත්නම් මම පල්ලෙහින් link එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒක ගිහිල්ලා බලලා ඉන්න. හරි ඒක හදාගත්තට පස්සේ අපි මේකට අපේ G code එක drag and drop කරගන්න ඕනේ. අපි ඊට කලින් හොයාගන්න ඕනේ කොහෙද තියෙන්නේ කියලා G code එක. ඉතින් මේක තමයි photo එක අපි ඇන්ද.
කොහෙද තිබ්බේ හරි අපි අර කලින් අර මේ ෆයිල් තිබ්බ තැනටම යන්න ඕනේ මේක මං සේව් කරේ හරි CNC එකේ හරි G code එක නම් හොයාගත්තා දැන් තියෙන්නේ මේක drag and drop කරගන්න ඔයාලට පේනවා ඇති වැඩි සාර්ථකයි අපේ guest එකත් ඉන්නවා පොඩ්ඩක් අඩිය ගහලා වගේ පේනවා ඇති S2 එකත් පුංචි වෙලා හරි සයිස් එක පොඩ්ඩක් වෙනස් කරලා මේක මේ ෆ්‍රේම් එකට ගානට ඇටච් කරගන්න ඕනේ ඒ වැඩි තමයි පොඩ්ඩක් කවුල් මේකේ මැෂින් එක slow වුණොත් කරගන්න ටිකක් අමාරුයි හරි වගේ හරි මෙහෙම තමයි වැඩි කරගන්නේ ඊළඟට මම මේකේ පාත් එක සෙට් කරගන්න යන්නේ හරි පාත් එක සෙට් කරපු විදිහ ඔයාලට මතක ඇති object to path වලින් අපි පාත් එකට ගිහලා object to path දෙනවා ඊළඟට තියෙන්නේ මේක export කරගන්න කලින් විදිහම තමයි ඔය මේක බලන් කරත් හරි එහෙම නැත්නම් මේකේ තේරෙනවා මදිනා මෙතනින් එහාට කරන දේවල් ඔයාලට කලින් වීඩියෝ එක බලවනම් කරගන්න පුළුවන් ඒකේ link එකත් මම දාලා දෙන්නම් ඒකේ මුලින්දම බලන්න ඕනේ ඒකේ බලන්න ඕනි වෙලාවත් මම දාලා තියන්නම් ඒ වෙලාව ඉඳන් ඉස්සරහට බලන් ගියා නම් ඔයාලට ලේසියෙන් මේක අල්ල ගන්න පුළුවන් හරි මන් ඩිලේ එක 0.2 තියෙන එක එක කරගන්නවා ඔයාලට මතක ඇති අපි කලිනුත් එහෙම කරගත්තා හරි මෙතනින් අපි දෙන්න ඕනේ මෙතනට අපි ෆයිල් එක කොහෙද සේව් කරන්න ඕනි කියන දන ඉතින් මම මෙතන වෙනම ෆයිල් එකක් හදනවා ඔයාලා කැමති එකක් හදාගන්න කැමති නමක් ගහලා ෆයිල් එක සේව් කරගන්න තියෙන්නේ හරි ඊට පස්සේ මේ ෆයිල් එකට යන පාත් එක අපි කොපි කරගන්න ඕනේ මේ විදිහට මම ඒක කොපි කරගන්නවා ඊට පස්සේ ඒක මෙතනට පේස්ට් කරගන්න ඕනේ එතකොට ඒ හරියට තමයි අපේ G code එකේ සම්පූර්ණ අවසාන ප්‍රතිඵලය ලෝඩ් වෙන්නේ හරි මේ වැඩේට නම් සෑහෙන වෙලාවක් යනවා සමහර වෙලාවට ඔයාලට විනාඩි 15ක් විතර යන්න පුළුවන් සමහර වෙලාවට විනාඩි 5න් 10න් උත් වෙනවා විනාඩි 2කින් 3න් වෙනවත් තියෙනවා ෆොටෝ එකේ තියෙන ක්වලිටියයි ඔයාලගේ මැෂින් එකේ තත්ත්වෙත් එක්ක ඒක වෙනස් වෙයි අන්තිමට මිතින් G code එක ඔයාලට UGS software එකට දාලා මේ විදිහට රන් කරගන්න තමයි තියෙන්නේ ඔයාලට පේනවා අපේ ගැස්ටා මේ විදිහටම ඇඳෙනවා වැඩේ තේ සාර්ථකයි කරලා බලන්න අනිවාර්යෙන් කරලා ඔයාලගේ අත්දැකීම පල්ලෙහෙන් කමෙන්ට් එකක් විදිහට දාලා තියන්න මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් කමෙන්ට් එකක් විදිහට දාන්න එහෙම නැත්නම් මට WhatsApp message එකක් හරි දාලා තියන්න ඔයාලා ඒ විදිහක් කරන්න අනිවාර්යෙන්ම පුළුවන් වෙලාවක රිප්ලයි කරන්න. හරි, ගිහින් එන්න. ජය වේවා.